නිකොලා ටෙස්ලා කියලා තියෙනවා ඔබට මේ විශ්වයේ රහස දැනගන්න ඕනේ නම් ඒ දිහා එනර්ජි, ෆ්‍රීකවන්සි සහ ভাইබ්‍රේෂන් විදිහට දකින්න කියලා. ඌ එහෙම කිව්වේ මේ ලෝකයේ තියෙන සියලුම දේවල් දිහා ඒ විදිහට බැලීම මගින් සෑම දෙයකම ඇත්ත ස්වરૂපය අපිට දැනගන්න පුළුවන් කියලා. එහෙනම් මේ මුළු විශ්වයම ශක්තියක්. මේ ගන්න ඔයත් ශක්තියක්. ඔයාගේ ශක්තිය වෙනස් කරගත්ත ගමන් ඔයාගේ දැන් තියෙන ලයිෆ් එක චේන්ජ් කරගන්න පුළුවන්. පැරණි ඊජිප්තු ශිෂ්ටාචාරයේ මේ රහස ගොඩක් ප්‍රයෝජනට අරගෙන තියෙනවා. ඉතා වැදගත් මූලාශ්‍රවල එමරල්ඩ් ටැබ්ලට්, හර්මටික් රයිට්ස් වැනි වැදගත් මූලාශ්‍රවල පවා මේ ගැන එක විදිහට සඳහන් වෙලා තියෙනවා. ඔයා ළඟ තියෙන පුටුවක් මේසයක් දිහා බලන්න. ඒක සම්පූර්ණයෙන්ම නිශ්චලව හෙලවෙන්නවත් නැහැ කියලා තමයි පේන්න තියෙන්නේ. ඔයාට හිතෙන්න පුළුවන් මේ දේවල් ශක්තියක් නම් හැමදාම එකම විදිහට හෙලවෙන්නවත් නැතුව තියෙන්නේ කොහොමද කියලා. ඇත්තටම කිව්වොත් ඒවවල සැලවීමක් තියෙනවා. ඒ තුල ඇති පරමාණු අධික වේගයකින් ভাইබ්‍රේට් වෙමින් තමයි තියෙන්නේ. නමුත් අපිට ඒක පියවි හැට පේන්නේ නැහැ. මේ නිසා තමයි බුදුහාමුදුරුවෝ කිව්වේ මේ ලෝකෙම මායාවක් කියලා. අපි අපිට පේන දේ මත විතරයි හැමදේම තීරණය කරන්නේ. නමුත් ඊට එහාගේ දෙයක් මේ විශ්වය තුළ තියෙනවා. ඒක ගැන නොදන්නා කමට තමයි අවිද්‍යාව කියලා කිව්වේ. මේ පුටුව හැදිලා තියෙන්නේ බිලියන ගානක පරමාණු වලින්, ඇටොම්ස් වලින්. පරමාණු කිසිම වෙලාවක නොසෙල්වි නිශ්චලව තියෙන දෙයක් නෙමෙයි. ඒක නිරන්තරයෙන් කම්පණය වීමක් තියෙනවා. එතන තියෙන ශක්ති විශේෂයක්. නූතන ෆිසික්ස් යන විෂයපතයන් ගැනත් මේ ගැන කියලා තියෙනවා, හොයාගෙන තියෙනවා. මේ අනුව මේ විශ්වයේ තියෙන සෑම දෙයක්ම සෑම මොහොතකම නිරන්තරයෙන් කම්පණය වීමක් තියෙනවා. ඝන ද්‍රව්‍ය කම්පණය වෙනවා. වායුව කම්පණය වෙනවා. දියරය කම්පණය වෙනවා. ශබ්දය, ආලෝකය කම්පණය වෙනවා. මේ කාගෙනින් ඔයාවත් කම්පණය වෙනවා. මුළු විශ්වයම කම්පණය වෙමින් පවතිනවා. ඔයාගේ සිරුරේ සෑම සෛලයක්ම නොකඩවා කම්පණය වෙනවා. ඔයාට දැනෙනවා. ඔයාට ඔයාව දැනෙන්නේ ඝන ද්‍රව්‍යයක් විදිහටද? නමුත් ඔයා සොලිඩ් එකක් නෙමෙයි. ඔයාව හැදිලා තියෙන්නේ ට්‍රිලියන් ගානක සෙල්ස් වලින්. ඒ සෙල්ස් හැදිලා තියෙන්නේ මොලිකියුල් වලින්. ඒ මොලිකියුල් හැදිලා තියෙන්නේ පරමාණු වලින්. ඉතින් අවසාන විග්‍රහයේදී ඔබ යනු ශක්තියක්. ඉතින් මේ පරමාණු අපි දවසක මිය යන තුරුම එක දිගට කම්පණය වෙමින් තියෙන්නේ. එක මොහොතක්වත් නැවතීමක් නැහැ. එක තත්පරයකවත් නැවතීමක් නැහැ. අයින්ස්ටයින් කියලා තියෙනවා ඝන ද්‍රව්‍ය හා ශක්තිය යන ෆෝම් දෙකක් විදිහට තිබුණත් ඒ දෙකම හැදිලා තියෙන්නේ එකම මූල ශක්තියකින් කියලා. ඉතින් ඔයා ඝන වස්තුවක් විතරක් නෙමෙයි. ඔයා ශක්තියක්. ඔයාගේ සිරුරේ හැම ස්පන්දනයක්ම ශක්තියක්. ඔයාගේ සිතුවිලි හා හැඟීම් කියන්නේ ශක්තියක්. ශක්තියේ තියෙන ප්‍රධාන ලක්ෂණ වලින් එකක් වන්නේ ශක්තිය අලුතෙන් නිර්මාණය කරන්න බෑ. ඒ වගේම තව ශක්තියේ තියෙන ලක්ෂණයක් තමයි ශක්තිය විනාශ කරන්නත් බෑ. හැබැයි ශක්තිය ට්‍රාන්ස්ෆෝම් කරන්න පුළුවන්. ඉතින් ඔයාට ඔයාගේ ශක්තිය වෙනස් කරලා ඔයාගේ රියැලිටි එක සදහටම වෙනස් කරගන්න පුළුවන්. ඔයා තුළ පවතින ශක්තිය නිර්මාණය වෙන්නේ ඔයා කන කෑමෙන් බීමෙන් විතරක් නෙමෙයි. ඔයාගේ සිතුවිලි වලින් ශක්තියක් ජනනය වෙනවා. ඔයාගේ හැඟීම් මගිනුත් ශක්තියක් ජනනය වෙනවා. ඉතින් එහෙම බලද්දී සිතුවිලි හා හැඟීම් කියන්නේ ශක්තියක්. දවසක් තුළ මිනිසෙකුට එන සිතුවිලි වලින් 75%කට වඩා නෙගටිව් සිතුවිලි ආවොත් මොකද වෙන්නේ? ටිකක් ඒ ගැන හිතලා බලන්න. මට මෙතනදී කියන්න තියෙන්නේ ඔයාගේ නෙගටිව් සිතුවිලි වලින් අඩුම තරමේ 50%ක්වත් අඩු කරගන්න වෙනවා කියන දේ. මොකද ඔයාගේ සිතුවිලි තමයි ඔයාගේ වචන බවට පත් වෙන්නේ. ඔයාගේ වචන කියන්නේ කම්පනයක්. වචන වලින් ශක්තියක් කම්පණය වෙනවා.
මේ වචන වලින් කම්පනයක් තියෙන එක මේ විශ්වයට දැනෙනවා. විශ්වයට ඇහෙනවා. එහෙනම් ඔයාගේ ශක්තිය ගැන මොනතරම් සැලකිලිමත් වෙන්න ඕනද? ඒ වගේම ඔයාගේ සිතිවිලි ගැන, හැඟීම් ගැන ඔයා කොච්චර සැලකිලිමත් වෙන්න ඕනද? ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ ශක්තිය ආරක්ෂා කරගත යුතුයි. මම මීට පෙර වීඩියෝස් වල කතා කරලා තියෙනවා අපේ ශක්තිය මුදල් වලට බලපාන විදිහ ගැන. ඒක අපිට මුදල් ගලාගෙන එන එකට බාධා කරන විදිහ ගැනත් මම කතා කරලා තියෙනවා. ඔයාට පුළුවන් අවශ්‍ය නම් ඒ වීඩියෝ ටිකත් බලන්න. ඉතින් ඔයා හිතනවට වඩා ඔයා තුළ ඇති ශක්තිය ඔයා ආරක්ෂා කරගන්න ඕන. ඔයා ඒ සඳහා මොනවා හෝ ක්‍රියාමාර්ගයක් ගන්නට ඕනේ. මොකද නැත්තම් ඔයාවත් නොදැන ඔයාගේ වටිනා ශක්තිය නැති වෙලා යනවා. ඒ නිසා ඔයාට පුළුවන් එක පුංචි දෙයකින් එක පටන් ගන්න. පටන් ගන්නදී ඔයා මේක මහා ලොකුවට කරන්න පටන් ගන්න අවශ්‍ය නැහැ. මොකද එකපාරටම අනවශ්‍ය පීඩනයක් දාපුවාම මනස සංසුන් වෙන්නේ නැහැ. විපුරුදු දේවල් මොලේ එකපාරටම බාරගන්නේ නැහනේ. ඒ නිසා පටන් ගන්නදී ඊටාම සරල. එක ක්‍රියාකාරකමකින් පටන් ගන්න පුළුවන් ඒවාට මුල් පියවර. ඒ විදිහට ස්ටෙප් බයි ස්ටෙප් ඔයා ටික ටික ඔයාගේ ශක්තිය වෙනස් කරගන්න පුළුවන්. උදෑසනට ඇවිදීම, ජර්නල් එකක් ලියන්න පටන් ගැනීම, එහෙම නැත්නම් විනාඩි 5ක් 10ක් මනසට නිහඬතාවය ප්‍රැක්ටිස් කිරීම, උදේට රැට පොඩි ආචාවක් කිරීම වගේ, එහෙම නැත්නම් ඇෆර්මේෂන් එකක් කියන්න. ඒ වගේ දේවල් වලට පුරුද්දක් වශයෙන් තියාගන්න පුළුවන්. මේක වැඩි මහන්සියක් අරන් කරන්න අවශ්‍ය නැහැ. ඔයා පොඩි එක පියවරක් තියලා එක හිමීට පටන් ගන්න. ඉතින් ඒ වගේ ඉතාම සරල දෙයකින් පටන් ගන්න. හැබැයි මේ දේවල් වෙනද කළා වගේ ආවාට ගියාට කරන්නේ නැතුව පිළිවෙලකට යම් සැලසුමක් ඇතුව වැඩේට බහින්න ඕනේ. දුර ගමනක් යන පටන් ගන්නෙ ගෙදරින් එළියට තියෙන එක පොඩි පියවරකින් කියලා දන්නවනේ. ඉතින් පොඩි පටන් ගන්නමක් නැතිව දුර ගමනක් යන්න බෑ අපිට. ඒ නිසා මේ දේවල් කරද්දී ඔයා ටිකක් වෙනතට වඩා සැලකිලිමත් වෙලා උනන්දුවෙන් මේ දේවල් ගැන කරන්න මතක තියාගෙන මේ දේවල් කරන්න ඕනේ. මේ දේවල් කරද්දී ඔයාගේ මයින්ඩ් සෙට් එක ටිකෙන් ටික වෙනස් වෙන්න පටන් ගන්නවා. දැන් තියෙන විදිහෙන් වෙනස්ම තත්යකටපත් වෙන්න පටන් ගන්නවා. හැබැයි මේ වැඩේට ඉවසීම අත්‍යවශ්‍යයි. මොකද ඔයාගේ පරණ ජීවිතයෙන් අලුත් රියැලිටි එකකට යන්න තියෙන මුල් ස්ටෙප්ස් ටික මගහැර ගත්තොත් ඊළඟ ස්ටෙප්ස් වලට යද්දී මුල ශක්තිමත් නැති වුණොත් ඔයාව අතරමඟදී නවතිනවා. ඒ නිසා ඔයා ඒක මුලදී ඉඳලම හොඳටම ශක්තිමත් පදනමක් ඇතිව කරගන්න ඕනේ. ඉතින් ඔයාගේ නිව් වර්ෂන් එකට යන්න නම් මේ දේවල් ඔයා අවංකවම සිදු කිරීමටත් පුරුදු වෙන්න ඕන. මොකද ඔයාට කවදාවත් යුනිවර්ස් එක රවටන්න බෑ. ඒ නිසා මේ විදිහට ඔයා කරගෙන යන්න ඕනේ. ඉතින් අදට මම නවතිනවා. ආයෙත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.